අසරණ මිනිස්සෙක් වතුර කලයක් අරගෙන අඹ ගහට පායන කාලේ වතුර දානවා. ඒ මිනිහයාට සාරිපුත්ත මහරහතන් වහන්සේ දැක්ක ගමන්ම පැහැදීමක් ඇති වුණා. දාඩිය දාලා සාරිපුත්ත මහරහතන් වහන්සේට, ඔබ වහන්සේට මූණ හෝදාගන්න නාගන්න මේ පැන් කලේ දෙන්නද කියලා ඇහුවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ මෙයාට වෙන යහපත දැක්කා. දැන් හැබැයි මේ වතුර කලේ ගෙනාවේ අඹ පැලේට ඈත ඉඳලා. සාරිපුත්ත මහරහතන් වහන්සේ සිවුර ගලවලා ගහක අත්තකට දැම්මා. අඳින පිටින් අඹ ගහක ළඟට ගිහිල්ලා ඉඳගත්තා. අර මිනිස්සු වතුර කලේ වැක්කිරෙව්වා සාරිපුත්ත මහරහතන් වහන්සේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ නෑ වෙනවා අඹ ගහට වතුරත් වැටෙනවා. දැන් මේ නාන්න ඕන කමටද කරුණාවද? මොකද්ද මේ? කරුණාව. අම්බ විමානේ මහ දිව්‍ය රාජයෙක් අර මනුස්සයා දැන්. අදටත් ඉන්නවා මහා දේවතාවෙක්. බණ අහන දෙවි කෙනෙක්. කරුණාව.